ආයුබෝවන් ඔයාව සාදරයෙන් පිළිගන්නවා YouTube හි අපේ කුස්සියට. ඉතින් අද අපි මොනවද හදන්නේ? මේ ගැන දැනගන්න යමුද කුස්සියට. ඔව් අද කුස්සියෙන් හැදෙන්නේ මෙන්න මේ බටර් චිකන් එක. විශේෂ තැන්වල තියෙන විශේෂ අවස්ථාවලට හැදෙන ඉතා ගුණදායි වගේම රසවත්ම මේ බටර් චිකන් එක ඔයාට ගෙදරදී නැතුව පිටින් ගන්න ඕන වුණොත් ටිකක් ලොකු මුදලකට තමයි ගන්න වෙන්නේ. ඉතින් ඒ නිසා මේ රෙසිපියක් දැනගෙන ඔයාම රසවත්ව නිවැරදිව මේ බටර් චිකන් එක හදාගන්න අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් අපි බලමු මේ රසවත් බටර් චිකන් එක හදන්න මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. මෙතන තියෙනවා අපි ගත්තු chicken breast portion එකක්. ඔයාට කැමති විදිහට කැමති ප්‍රමාණයකින් ගන්න පුළුවන්. ඒ වගේම අපි අරගන්න ඕන මෙන්න මේ ಜಾති ටිකත්. මෙතන තියෙනවා හොඳින් සෝදලා පිරිසිදු කරගත්ත ලුණු කොළ ග්‍රෑම් 100ක් පමණ. ඒ වගේම මේ කෝන්ෆ්ලවර් මේස හැඳි 5ක් 6ක් පමණ. මේ බටර් ග්‍රෑම් 50ක්. අපි බලමු මෙතන මොනවද අපි අරගත්තේ කියලා. ඔව් මෙතන තියෙන්නේ මිරිස් කුඩු තේ හැන්දක්. මේ තලාගත් සුදු ලුණු බිත් 3ක් වගේ. මේ ලුණු කුඩු. ඔයාට අවශ්‍ය ප්‍රමාණයට රස අනුව ගන්න. මෙතන දෙහි බෑයක් තියෙනවා. චිකන් සුප් කැටයකුත් තියෙනවා. මේ ගම්මිරිස් කුඩු මේස හැඳි 2ක්. ඒ වගේම මේ තියෙන්නේ තලාගත් එන්සල් කරාබුනේටි කීපයක්. රයිට් එච්චරයි. ඉතින් මේවා වලින් තමයි අපි අද බටර් චිකන් එක නිවැරදිව හදන්නේ. මුලින්ම හොඳින් සෝදා අරගත් මේ චිකන් එක කොටස් වලට කපා ගමු. ඉන්පසු මේ ආකාරයෙන් පිරිසිදු බඳුනකට දාගමු. දැන් අපි ගම්මිරිස් කුඩු ස්වල්පයක් මේ වගේ මස් එක උඩින් තවරගමු. ඒ වගේම ලුණු කුඩු ස්වල්පයකුත් මේ ආකාරයට එකතු කරගමු. ටිකක් හොඳින් මේ වගේ කලවම් කර විනාඩි 10ක් විතර වසා තබා ගමු. දැන් අපි කෝන්ෆ්ලවර් ටික ක්‍රමයෙන් මේ වගේ චිකන් වලට ඇඩ් කරගමු. පිටි තැවරෙන්න හොඳින් කලවම් කරලා විනාඩි 10ක් විතර වහලා තියාගමු. මේ වෙලාවේ අපි අපේ ලුණු කොළ ටික නීට් එකට මේ වගේ කපා ගමු.
මේ වගේ. right. දැන් අපි ටිකක් රස්නෙට තියෙන උණු වතුර කෝප්ප භාගයකට මෙතන තියෙන සුප් කැටි දාගමු. අපිට මේක පොඩි කරලා දිය කරගන්න තමයි අවශ්‍ය වෙන්නේ හොඳ උකු ද්‍රාවණයක් වෙන්න. කැට හිටින්නේ නැති වෙන්න හොඳින් දිය කරගමු. ඔයාට ග්‍රේවි ගතිය වැඩිපුර අවශ්‍ය නම් වතුර ටිකක් වැඩිපුර දාගන්න. දැන් අපේ පෑන් එක ලිපේ තියලා බටර් ටිකක් දාගමු. හොඳින් මේ වගේ දිය වෙන්න හරිමු. බටර් ටික හොඳින් දිය වෙනකොටම ක්‍රමෙන් චිකන් කොටස මේ වගේ පෑන් එකට දාගමු. පැත්තක් බැදිලා නම් ඊළඟ පැත්තත් හරවලා බැදගමු. මේ වගේ වෙන්න. මේ ගානට වගේ. මේ සේරම අපි තෙල් උරන ටිෂු කඩදාසියකට දාගමු. දැන් ආයේ අපේ පෑන් එක ලිපේ තියලා කලින් වගේම බටර් ස්වාපයක් දාගමු. එය දියවන විට අපි තලාගත් සුදු ලුණු ටික එකතු කරගමු. ගින්දර ටිකක් වැඩි කරගෙන හොඳින් බැදෙන්න දෙමු. මේ අතරේ අපේ ඉතිරි ගම්බිරිස් කුඩු ටිකක් දාගමු. ඒ වගේම මිරිස් කුඩුත් හැන්දක් පමණ එකතු කරගමු. තලාගත් එන්සාල් කරාබු නැටි ටිකක් දාගමු. දැන් අපි අවශ්‍ය පමණට ලුණු දාගෙන මේ සේරම හොඳින් බෙදෙන්න ඕනේ. ඒ වගේම ගින්දර අඩු කරගන්නත් මතක තියාගන්න. බෙදෙන අතරේ අපි උණු වතුරට දමා උකුට දිය කරගත් සුප් කැටයත් එකතු කරගමු.
සේරම හොඳින් කලවම් කර රත් වන අතරේ කෝන් ෆ්ලයි හැඳි 2-3ක් පමණ එකතු කරගමු. දැන් මේක හොඳින් උකු වෙනවා ඔයාට පේනවා නේද? දැන් ලිපේ ගින්දර තව අඩු කරලා මෙන්න මේ දෙයි බෑයෙන් ඉස්මත් එකතු කරගමු. මේ ආකාරයට බැදගත් චිකන් ටික ක්‍රමයෙන් එකතු කරගමු. දැන් මෙතන සුවඳ, රස, ගුණ සේරම කැටි වෙලා තියෙනවා. විනාඩි 2-3කින් අපි කලින් කපාගත් ලුණු කොළ ටිකකුත් මේ වගේ එකතු කරගමු. හොඳින් කලවම් කරගනිමින් එකතු කරගමු. මේ වගේ ලස්සනට සකසගමු. බලන්න දැන් මේ බටර් චිකන් එක ඕනෑම ප්‍රිය සංഭാෂණයක තියෙන කෑම මේසයකට යවන්න පුළුවන් නේද? ඒ වගේම ගොඩක් අය ඕනෑම කෑමක් එක්ක මේ බටර් චිකන් එක කන්න භාවිතා කරයි කියලා මං අමුතුවෙන් කියන්න ඕන නෑනේ නේද? කාලම තේරුම් ගන්න මොනතරම් රසවත් කෑමක්ද මේ අපි හැදුවේ කියලා. ගොඩක් ඉක්මනින් ඒ වගේම ලේසියෙන් හදාගන්න පුළුවන් මේ බටර් චිකන් එක ඔයා මේ දැන්ම හදන්න බලන්න. try කරන්න එහෙනම්. රස විඳලා අපටත් පහලින් කමෙන්ට් කරලා දන්වන්න. ඒක අපි දෙගොල්ලන්ටම සතුටක් නේද? එහෙනම් අපි ආයෙත් තව අලුත් රසවත් කෑමක් හදන්න කුස්සියේදී හමු වෙමු. අපව මග නොහැරෙන්න බලන්න ඔයා subscribe වෙලාද bell icon එක active කරලාද කියලා. ඔයාට සුබ දවසක්. Take care.